E-commerce business එක පටන් ගන්න අයිඩියා එකක් තියෙනවද? එහෙම නම් try කරලා බලන්න මේ කැටගරි පහෙන්. ඔයාට අනිවාර්යයෙන්ම 2026 අවුරුද්දේ ගේමක් ගහන්න පුළුවන් වෙනවමයි. ඒ කැටගරි තමයි fashion and apparel, electronic and gadget, home and lifestyle product, health and wellness product. අන්තිම එක තමයි digital product කියන්නේ. ඉතින් මේ කැටගරිස් වලින් fashion, ඒ වගේම home and lifestyle, health and wellness product වලදී අපි මේන්ලිම ටාගට් කරන්නේ කාන්තා පාර්ශ්වයනේ. ඉතින් මෙයාලා එයාලගේ මාසික සැලරි එකෙන් සැලකිය යුතු මුදලක් මෙන්න මේ කැටගරිස් වලට වියදම් කරනවා. ඒ කියන්නේ ඔයාලට හොඳ මාකට් එකක් තියෙනවා කියන එක කවුරුත් කරන දෙයක් කොපි කරලා කරන්නේ නැතුව ඔයාගේම දෙයක්, යුනික් දෙයක් කරන්න try කරන්න. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම ගේමක් ගහන්න පුළුවන්. එහෙනම් ඊළඟ වැදගත් කැටගරිය තමයි මේ ඩිජිටල් ප්‍රොඩක්ට් කියන්නේ. ඔයාට මේ ඩිජිටල් ප්‍රොඩක්ට් සෙල් කරන්න පුළුවන් නම් ඔයාට අඩු කොස්ට් එකකින් ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන්. ඩිජිටල් ප්‍රොඩක්ට් කියන්නේ ඔන්ලයින් කෝසස්, e-books වගේ දේවල්. ඉතින් මේකට නම් ඔයාට අනිවාර්යෙන් ස්පෙෂල් ස්කිල් එකක් හරි මොන හරි දෙයක් ගැන සුවිශේෂ දැනුමක් තියෙන්න ඕනි වෙනවා. ඉතින් ඔයාට පුළුවන් කැටගරි එකක් එක්ක මේ අවුරුද්දේ ගේමක් ගහන්න පටන් ගන්න. එහෙනම් මේ වගේ දේවල් දැනගන්න මනි මාස්ටර් ශ්‍රී ලංකා අපිව ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා.